හිසේ කැක්කුම නිසා රැකියාවෙන් අයින් වෙන්න වුණා. මගේ වෙඩින් එක ගන්න පවා මට අපහසු වුණා. සමහර තරුණ අය ගොඩක්ම කැමති නෑ ට්‍රීට්මන්ට් වලට, තෙල් ගාගෙන එහෙම ඉන්නවට. ඒ වුණාට එහෙම ලොකු අපහසුතාවයක් නැහැ. දැන් මම හිතාගෙන ඉන්නේ ආපහු ජොබ් එකට යන්න. මගේ නම නිලානි නිසංසලා. මං ආවේ වැලිවේරියේ ඉඳන්. මට වයස අවුරුදු 28යි. මට දැන් අවුරුදු 3ක විතර කාලයක් තිස්සේ ලොකු ඔළුවේ කැක්කුමක් තියෙනවා. හිසේ කැක්කුම නිසා රැකියාවෙන් අයින් වෙන්න වුණා. මගේ වෙඩින් එක ගන්න පවා මට අපහසු වුණා. ඔළුවේ කැක්කුම තියෙන දවස්වල කිසිම වැඩක් කරන්න බැහැ. නිදා ගන්නමයි හිතෙන්නේ. කළුවර තැන් වලටමයි යන්න හිතෙන්නේ. කොච්චර ඉංග්‍රීසි බේත් කරත් මේ අඩුවක් වුණේ නැහැ. ඇවිල්ලා දැන් මාසයක් වෙනවා. දැන් තිබ්බ ඔළුවේ කැක්කුම හොඳටම හොඳයි. දැන් මම හිතාගෙන ඉන්නේ ආපහු ජොබ් එකට යන්න. සිලෝන් හොස්පිටල් එකෙන් කරපු ට්‍රීට්මන්ට්, ඔයිල් ට්‍රීට්මන්ට් හැම දෙයක්ම සාර්ථකයි. ඒගොල්ලෝ හරිම හොඳයි. කාරුණිකව හැමදේම කරලා දුන්නා. සමහර තරුණ අය ගොඩක්ම කැමති නෑ ට්‍රීට්මන්ට් වලට, තෙල් ගාගෙන එහෙම ඉන්නවට. ඒ වුණාට එහෙම ලොකු අපහසුතාවයක් නැහැ. තෙල් ගාලා පැය දෙකකින් නාන්න තමයි මට තිබ්බේ. එතකොට ඒවා කරාට පස්සේ ලොකු සහනයක් දැනෙනවා ට්‍රීට්මන්ට් වලින්. සති දෙකකට සැරයක් අනිවාර්යයෙන්ම කෝල් එකක් දීලා කොහොමද ට්‍රීට්මන්ට්, කොහොමද බේත් ටික යනවද, ඒ හැමදේම හොඳින්ද කියලා අහලා බලනවා. ගොඩාක් හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා සිලෝන් හොස්පිටල් එකේ. මම දැන් අවුරුදු 3ක් තිස්සේ ඉංග්‍රීසි බේත් කරනවා. ඒත් කිසිම අඩුවක් නැහැ. ඉතින් මේ සිංහල බේත් වලට යොමු වෙන එක තමයි හොඳම කියලා මට හිතුණා. ඒ නිසා මං තෝරගත්තා මේ හොස්පිටල් එක. ඇත්තටම ගොඩක් හොඳයි. හැමෝටම එන්න කියලා ආරාධනා කරනවා.